Hi welcome. Supportive lessons එහෙම නැත්නම් උපකාරක පාඩම් යටතේ මේ පාඩම තුලින් අපි කතා කරනවා still until till yet යන පදවල භාවිතය කොහොමද? ඒවා තුල තිබෙන නිවැරදි සියුම් වෙනස අපි හඳුනාගන්නේ කොහොමද කියන එක පිළිබඳව ඔබ දැනටමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින් subscribe වෙන්න. ඒ වගේම තමයි අපේ channel එක ඔබගේ මිතුරන් අතරේ share කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි මේ වීඩියෝ පාඩමට අදාළ PDF ඩොකියුමන්ට් එක ඇටච් කරලා තියෙනවා. ඉතින් ඔබට ඒක ඩවුන්ලෝඩ් කරලා ඒකත් බලන අතරතුරම මේ වීඩියෝ එක අහන්න පුළුවන්. මෙහිදී අපි සාකච්ඡා කරන්නේ මේ still until till සහ yet කියන වචනවල නිපාතයක් වශයෙන් උත් සංධිපදයක් වශයෙන් උත් භාවිත වෙන්නේ කොහොමද කියන එක. ඒ වගේම තමයි මේ වචනවල ඇති සියුම් වෙනස මේ වචන කොයි අවස්ථාවන් වලදීද පාවිච්චි කරන්න පුළුවන් කියන එක මේ පාඩමෙන් අපි සාකච්ඡා කරනවා. දැන් අපි බලමු still කියන වචනේ දිහා. තාම, තවම, තවමත් යන අර්ථය මේකේ දෙනවා. ඒ කියන්නේ යම් කාර්යයක් තාම අවසන් වෙලා නැහැ කියන එක, තවමත් ඒක කරගෙන යනවා කියන අදහසක් මේ තුල දෙනවා. ඒ වගේම තමයි මේ still පදයට එක්ක yet පදය යම් සමානකමක් තිබෙනවා. හැබැයි මේ still පදය ටිකක් professional yet යන පදයට එක්ක සසඳනකොට. ඒ කියන්නේ professional level එකේදී වෘත්තීයමය භාවිතයේදී අපි ගොඩක් වෙලාවට මේ still කියන පදය තමයි පාවිච්චි කරන්නේ. ඉන්ෆෝර්මල් යූසේජ් එකේදී එහෙම නැත්නම් ඉංග්‍රීසි කතනයේදී ගොඩක් වෙලාවට අපි yet කියන වචනය පාවිච්චි කරනවා. දැන් මේ උදාහරණ දිහා බලමු. I still don't know about him. I still don't know about him. මම තවම ඔහු ගැන දන්නේ නැහැ. ඒ කියන්නේ මම තාම දන්නේ නැහැ කියන එක. ඒ කියන්නේ මම නිකන් දන්නේ නැහැ කියන එක නෙමෙයි. මේ මොහොත වන විටත් මම දන්නේ නැහැ. ඒ කියන්නේ තාම දන්නේ නැහැ. I am still writing my notes. මම තවම මගේ සටහන් ලියමින් ඉන්නවා. ඒ කියන්නේ මං තාම මගේ සටහන් ලියලා ඉවර නැහැ. තාම ලියනවා කියන එක. එතකොට බලන්න මේ ස්ටිල් පදේ දැම්මම අර්ථයට මොකද උනේ තාම කරගෙන යනවා. ඒ කියන්නේ කරගෙන යන බවක් ප්‍රකාශ කරනවා. ඒ කියන්නේ තාම ඉවර නෑ කියලා ඍජුවම කියන්නේ නැතුව තාම කරගෙන යනවා කියනවා. එතකොට ඒ සියුම් වෙනස තේරුම් ගන්න මෙතන මේ කාර්යය තාම ඉවර නෑ තමයි. නමුත් කෙලින්ම ඉවර නෑ කියන්නේ නැහැ. හැබැයි තාම කරගෙන යනවා කියලා ඒක වක්‍රාකාරව දෙනවා. එතකොට වෙනස්කම තමයි තවමත් කරගෙන යන බව ප්‍රකාශ කරන්නයි ස්ටිල් පාවිච්චි කරන්නේ. මේක ඔබට yet කියන පදය කතා කරනකොට තවත් පැහැදිලි වෙයි. දැන් අපි බලමු yet කියන පදය දිහා. එහි අර්ථයත් still කියන පදයට සමානයි. ඒ කියන්නේ තාම, තවම, තවමත් යන අර්ථය ලබා දෙනවා. ඒ වගේම තමයි වර්තමානයේ මේ මොහොත වින විට යමක් අවසන් නැති බව මෙහිදී ප්‍රකාශ කරනවා. දැන් still කියන වචනේත් යමක් අවසන් නැහැ කියන එක තමයි කිව්වේ. නමුත් එතනදී අවසන් නැති බව කිව්වේ තාම කරගෙන යනවා කියන අර්ථයෙන්. දැන් I still doing my works කිව්වොත් මම තාම මගේ වැඩ කරගෙන යනවා. එතනදී අවසන් නැහැ කියන එක ඍජුවම කිව්වේ නැහැ. නමුත් මේ yet කියන පදයට එක්ක අපි අවසන් නැති බව ඍජුවම කියනවා. දැන් මේ බලන්න උදාහරණෙ දිහා. Is dinner ready yet? රාත්‍රී ආහාරය සූදානම්ද? ඒ කියන්නේ තාම සූදානම්ද? ඒ කියන්නේ තාම ඉවර කරලා නැද්ද සූදානම් කරන එක. ඒ කියන්නේ තාම රෑ කෑම හදලා ඉවර නැද්ද? මෙතනදී ඉවර නැද්ද කියලා අහන්නේ. හදනවද කියලා අහන්නේ නැහැ. දැන් ඊළඟ උදාහරණේ බලන්න. It is not ready yet. ඒක තාම සූදානම් නැහැ. එතකොට මෙතනදී ඒක තාම කරගෙන යනවා නම් එතකොට මොකද කරන්නේ අපිට මේ yet කියන පදේ වෙනුවට still කියන පදේ යොදන්න පුළුවන්. දැන් මේ ආහාර වේල සම්බන්ධයෙන් බලමු. It is still preparing. It is still preparing කිව්වොත් ඒක තවම සූදානම් කරගනිමින් යනවා. එතනදී still එක දැම්මේ කරගෙන යන බව පෙන්වන්න. මෙතනදී it is not ready yet කිව්වොත් ඒක තාම අවසන් නැහැ. එතකොට මේ still yet කියන පද දෙකේම භාවිතය සමාන වුණාට ඒ භාවිතා කරන රටාව වෙනස්. එතකොට still කියන පදය තවම කරගෙන යනවා. ඒ කියන්නේ තාම කරමින් පවතිනවා කියන අර්ථයත් yet කියන පදයෙන් තාම අවසන් නැති බවත් ප්‍රකාශ කරනවා. මම හිතනවා මේ සියුම් වෙනස තේරෙන්නේ නැති. එකකින් කියනවා තාම කරගෙන යනවා කියන එක, අනිත් එකෙන් කියනවා තාම අවසන් නැහැ කියන එක. එතකොට ඔබට කරගෙන යන වාක්‍යයකටත් yet දාලා අවසන් නැහැ කියන්න පුළුවන්. අවසන් නැහැ කියන වාක්‍යයකටත් තාම කරගෙන යනවා කියන එක still කියන පදයෙන් කියන්නට පුළුවන්. දැන් බලමු අපි till කියන වචනය. එහි අර්ථය තෙක් තුරු දක්වා. ඒ කියන්නේ යම් මොහොතක් දක්වා, යම් නම් කරන ලද මොහොතක් දක්වා යමක් සිදු වෙනවා හෝ යමක් සිදු කරන්න බලාපොරොත්තු වෙනවා කියන එක ප්‍රකාශ කරන්න. දැන් මේ උදාහරණ බලන්න. I can wait here till 2. මට 2 වෙනකන් මෙහෙ ඉන්න පුළුවන්. මෙතනදී කියන්නේ අපි හිතමු මෙතන 2 කියන්නේ සවස් 2 කියලා. එතකොට හවස 2 වෙනකම් මට ඉන්න පුළුවන්. එතකොට 2 කියන එක තමයි මේ නම් කරන ලද මොහොත. ඒ වගේම මේ 2 කියන එක නිශ්චිත කාලයක්. නිශ්චිත ඔරලෝසු වේලාවක් මේ දක්වලා තියෙන්නේ. එතකොට මතක තියාගන්න
නම් කරන ලද මොහොත නිශ්චිතයි නම් තමයි අපි මෙතනට till කියන එක පාවිච්චි කරන්නේ. එයා නම් කරන ලද මොහොත නිශ්චිත නැත්නම් තමයි අපි until පාවිච්චි කරන්නේ. ඒ පිළිබඳව අපි until කොටසේදී බලමු. මෙතනදී till එක දැන් බලන්න please wait till midnight. මධ්‍යම රාත්‍රිය තෙක් ඉන්න. එතකොට මධ්‍යම රාත්‍රිය කියන්නේ අපිට නිශ්චිත වෙලාවක්. ඒ මොහොත තෙක් ඉන්න කියන එක. එතකොට අනාගතයේදී එන යම් මොහොතක් වෙනුවෙන් රැඳී සිටින්න කියන එක ප්‍රකාශ කරන්න අපිට මේ till කියන පදේ පාවිච්චි කරන්න පුළුවන්. මතක තියාගන්න තියෙන්නේ ඒ මොහොත හැම විටම නිශ්චිත විය යුතුයි. ඒ නිසායි අපි එතනට till කියන පදේ යොදන්නේ. දැන් අපි බලමු until කියන පදය. එහි අර්ථයත් till කියන පදයට සමානයි. තෙක් තුරු දක්වා තාක් යන අර්ථය ලබා දෙනවා. මෙහිදීත් වෙන්නේ අනාගතයේ නම් කරන ලද මොහොතකදී යමක් වෙනවා යමක් කරනවා කියන අර්ථය. හැබැයි මේ පදේ ටිකක් till කියන පදයට වඩා ටිකක් වෘත්තීයමය භාවිතය වැඩි. බලන්න දැන් මෙහි භාවිතය you may stay at home until I call you. මම කතා කරන තෙක් ඔයා ගෙදර ඉන්න. දැන් මෙතන බලන්න until කියන කොටසෙන් පස්සේ දීලා තියෙන මොහොත නිශ්චිත නැහැ. දැන් අර කලින් till එකේදී 2 o'clock කියලා දුන්නා, midnight කියලා දුන්නා. එහිදී එකක් ඔරලෝසු වෙලාවක් අනිත් එක මධ්‍යම රාත්‍රිය. ඒ කියන්නේ වෙලාව නිශ්චිතයි. මෙතන I call you. ඒ කියන්නේ මම කෝල් කරනකම්. එතකොට මම කෝල් කරන වෙලාව දන්නේ නැහැ. දැන් මම උදේ කෝල් කරන්න පුළුවන්, හවස පුළුවන්, හෙට පුළුවන්, අනිද්දා පුළුවන්. ඒ නිසා මේකේ කෝල් කරන නිශ්චිත වෙලාවක් නැහැ. අන්න ඒ නිසා තමයි අපි until පදේ යොදන්නේ. දැන් ඊළඟ උදාහරණය බලමු. Don't do it until I ask you to do. මම කියනකම් ඒක කරන්න එපා. එතකොට ඒක කරන්න එපා වෙන්නේ කොයි මොහොත දක්වාද? මම කියනකම්. එතකොට මම කියන වෙලාව නිශ්චිත නැහැ. මං කොයි වෙලේ කියයිද, දැන් කියයිද, හෙට කියයිද, අනිද්දා කියයිද අපි ඒ වෙලාව දන්නේ නැහැ. මෙතනදී කාලය අවිනිශ්චිත නිසා අපි until කියන පදේ යොදනවා. එතකොට මේ till කියන පදේ until කියන පදේ වෙනස තමයි till කියන පදේ ඒ මොහොත හැමතිස්සෙම නිශ්චිතයි. until කියන පදේ මොහොත හැමතිස්සෙම අවිනිශ්චිතයි. දැන් බලන්න මේ පද හතර දිහා still, yet, till, until. මෙහි still පදයත් yet පදයත් එකම අර්ථයක් තියෙනවා. හැබැයි භාවිතය වෙනස්. ඒ කියන්නේ භාවිත රටාව වෙනස්. නමුත් අදහස එකමයි. නමුත් රටාවේ වෙනසක් තියෙනවා. still කියන පදේ පාවිච්චි කරනවා අපි යමක් තාම කරගෙන යන බව අර්ථ ගන්නවන්න. ඒ වගේම yet කියන පදේ පාවිච්චි කරනවා යමක් තාම අවසන් නැති බව ප්‍රකාශ කරන්න. එතකොට කරගෙන යන එකත් අවසන් නැති එකෙත් අර්ථය එකයි. නමුත් භාවිතය වෙනස්. ඊළඟට බලමු till කියන පදේ until කියන පදේ මෙහිත් අර්ථය එකයි, භාවිතය වෙනස්. දැන් till කියන පදේ පාවිච්චි කරනවා මොහොත නිශ්චිතයි නම්. ඒ කියන්නේ යම් නිශ්චිත වේලාවකදී සිද්ධිය වෙනවා නම්. ඒ වගේම until කියන පදේ පාවිච්චි කරනවා යම් අවිනිශ්චිත වේලාවක යමක් වෙනවා නම්. එතකොට මේ විදිහට තමයි මේ පද හතරේ භාවිතය තේරුම් ගන්න පුළුවන්. මේ වීඩියෝ පාඩමට අදාළ PDF document එක අපි මේ වීඩියෝ description එකේ attach කරලා තියෙනවා. ඒකත් download කරගන්න. දැන් මං හිතනවා ඔබට මේ පාඩම පිළිබඳව හොඳ වැටහීමක් ලැබෙන්නට ඇති කියලා. ඒ වගේම තමයි ඔබගේ වැඩිදුර අධ්‍යයන උදෙසා අපි විසින් විශේෂ ඉංග්‍රීසි පාඩම් පැකේජයක් සූදානම් කරලා තියෙනවා. ඒ තුළ ඉංග්‍රීසි පාඩම් 133ක්, වචන මාලාවන් 44ක් අන්තර්ගත වෙනවා. මේ සියලුම පාඩම් 175 ඔබේ විද්‍යුත් ලිපිනයට ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් ඒ පිළිබඳව විස්තරත් මේ වීඩියෝ එකේ description එකේ අපි attach කරලා තියෙනවා. ඉතින් ඒ වගේමයි ඔබ අපේ YouTube channel එක subscribe කරන්න. අපේ channel එක ඔබේ මිතුරන් හරහාත් share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ පාඩමෙන් හමු වෙමු.